සුබ දවසක් ඉතින් ඔයාලා හැමෝටම. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ dbms සබ්ජෙක්ට් එකට අදාළ ක්වෙස්චන් සෙට් 50 සෙකන්ඩ් ක්වෙස්චන් සෙට් එක. මේ ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙනවා සඳුන් ප්‍රොඩක්ෂන්ස් කියලා කම්පැනි එකක් තියෙනවා. මේ කම්පැනි එකේ අධ්‍යක්ෂක මණ්ඩලය විසින් තීරණය කරනවා මේ කම්පැනි එකේ ඉන්ෆෝමේෂන්ස් කම්පියුටර් සොෆ්ට්වෙයාර් එකකට දාන්න. මේ සොෆ්ට්වෙයාර් එක ඩිවෙලොප් කරන්නේ ත්‍රිණ ගාත්‍ර සොෆ්ට් කියන කම්පැනි එකේ. අපිට මෙතන කියනවා ඔබ මේ තිල්න ගත සොෆ්ට කියෙන කම්පනය එක සීනිය සොෆ්ට ඇන්ජගෙනෙක් විදිට ඔබට සහ ඔබගේ ටීම් එකට තියෙන කටයුතු තමයි ඩේට බේස එක ක්‍රියට් කරන්න. මෙතනද අප ඉන්ෆර්මේෂන්ස් කිහිපයක් වගේම ඉන්ස්ට්‍රක්ෂන්ස් කිහිපයක් දිල තියෙන කලින් වගේම අපේ ඩේට බේස ක්‍රියට් කරන්න. පලවෙනිට අපිට මෙතන දීල තියෙනවා use සඳන productions db for the name of the database. ඩේටබේසගේ නේම් එක විදිට අපිට සඳන productions db කියල් දාන්න කියනවා. වගේ අපට ටේබල් යක් ක්‍රියට් කරගන්න දීල තියෙනවා එම්පලොයි ටේබල් එක. මෙතන ටේබල් නේම් එක ටේබල් නේම් එක ඩේට ටයිප් එක සහ ඩේට ටයිප් එක ලෙන්ග්ත් එකත් අපිට මේ විදිහට දීලා තියෙනවා. ඊළඟට ප්‍රොඩක්ට් ටේබල් එකක් ක්‍රියේට් කරගන්න කියලා අපිට ප්‍රොඩක්ට් ඉන්ෆර්මේෂන්ස් ටික තියාගන්න. මෙතනදී ටේබල් නේම් එක ටේබල් එක ඩේට ටයිප් එක සහ ලෙන්ග්ත් එක අපිට දීලා තියෙනවා. අවසාන වශයෙන් අපි මෙතනදී අහනවා what are the steps you can take to stop data repeat in the product table above. ප්‍රොඩක්ට් ටේබල් එකේ ඩේටා රිපීට් වෙන එක නවත්තන්න අපට ගත හැකි පියවර මොනවද කියලා අහනවා. ඉතින් ෆස්ට් ක්වෙස්චන් සෙට් එකේ වගේම අපි මේකෙදිත් යූස් කරන්නේ HeiDI ඇප්ලිකේෂන් එක. අපි මුලින්ම අපේ HeiDI ඇප්ලිකේෂන් එක යූස් කරලා ඩේටාබේස් එක ක්‍රියේට් කරගෙන ඉමු. මෙතනදී මම ඩේටාබේස් නේම් එක කොපි කරගන්නවා. හරි. මේ විදිහට අපි HeiDI ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන කනෙක්ෂන් එකට රයිට් ක්ලික් කරලා create new database දීලා අපේ ඩේටබේස් එක ක්‍රියේට් කරගන්නවා. දැන් මෙතනින් අපේ ඩේටබේස් එක හොයාගෙන අපේ ඩේටබේස් එක තමයි සඳුන ප්‍රොඩක්ෂන් db. අපි මේ විදිහට ඩේටබේස් එක හොයාගන්නවා. අපි දැන් ටේබල් ටික ක්‍රියේට් කරගමු. මෙතනදී අපේ ටේබල් එක අපි ක්‍රියේට් කරගන්නවා create new table දීලා. මෙතනදී අපි name එක employee කියලා දෙනවා. ඊළඟට අපි මේ ටේබල් එකේ තියෙන විදිහට කොලම් ටික දෙනවා. අපේ ෆස්ට් කොලම් නේම් එක දෙනවා employee register number. අපි ඒක මේ විදිහට ටයිප් කරගන්නවා emp_reg_no. මෙතනදී අපිට data type එක දෙන්නේ කියලා තියෙනවා වාචා. length එක අපි දෙනවා මෙතන 10ක්. ඊට පස්සේ අපි මෙතන මේ employee register number එක primary key එක විදිහට මෙතනදී හදා ගන්නවා. අප ඊළඟ කොලම් එක තියෙනවා first name first underscore name. මේකෙත් අපිට තියෙන්නේ data type එක වාචය වගේම length එක 45කට අපි වෙනස් කරගන්න ඕනේ. last name එකත් අපි දෙනවා මේ විදිහට. ඊළඟ කොලම් එක gender එක අපි data type එක වාචා මෙතන length එක අපි 10ක් කරගන්නවා. contact number contact underscore no contact number එක අපි මේ විදිහට ටේබල් එක සේව් කරගන්නවා. ඊළඟට අපිට තව ටේබල් එකක් ක්‍රියේට් කරන්න තියෙනවා. අපි අපේ ඩේටාබේස් එකට රයිට් ක්ලික් කරලා මේ විදිහට රයිට් ක්ලික් කරලා අපි ටේබල් එක ක්‍රියේට් කරගන්නවා. ටේබල් නේම් එක අපි මෙතන දෙනවා product. අපි දැන් කොලම් ටික ඇඩ් කරගමු. ෆස්ට් කොලම් එක තියෙනවා අපිට product id product underscore id. මෙතන අපි data type එකේ තියෙන integer එක අපි change කරගන්නවා වාචක විදිහට. length එකත් අපි 10කට දාගන්නවා. ඊළඟට අපිට තියෙනවා product name එක product name එක. එතනදී අපි වාචා දීලා length එක 45කට දාගන්නවා. අවසාන වශයෙන් අපි දෙනවා brand column එක. මෙතනදී අපි product id එක primary key එක විදිහට දීලා අපේ table එක save කරගන්නවා. අවසාන වශයෙන් මෙතනදී අපෙන් අහනවා what are the steps you can take to stop data repeat in the product table above.
මේ ප්‍රොඩක්ට් ටේබල් එකේ data repeat වෙන එක නවත්තන්න අපට ගත හැකි පියවර මොනවද කියලා අහනවා. මෙතනදී ප්‍රොඩක්ට් ටේබල් එකේ data repeat වෙන එක නවත්තන්න අපිට පුළුවන් brand ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් ටේබල් එකේ repeat නොත් repeat වෙන්නේ brand කියන column එක. ඒ නිසා අපිට පුළුවන් මේ column එක එළියට අරගෙන වෙනම table එකක් create කරලා මේක relational database එකක් create කරන්න. මේ විදිහට පුළුවන් අපිට මේ ප්‍රොඩක්ට් ටේබල් එකේ data repeat වෙන එක නවත්තන්න. ඉතින් අද වීඩියෝ එක අපේ මේ විදිහට අවසන් වෙනවා. අපි ආයෙත් හම්බෙමු අපේ third question set එකෙන්.